නිදහසේ පොඩ්ඩක් රිලැක්ස් වෙලා ඉන්න පවුලේ අයත් එක්ක එහෙමත් නැත්නම් ඔයාගේ එයා එක්ක ගෙට් අවේ එකක් ප්ලෑන් කරනවා නම් මේ වීඩියෝ එක ඔයාට. අපි මේ ඉන්නේ සිනමන් බේ බේරුවල. මේක හරිම කාම් රිලැක්සිං ප්ලේස් එකක්. ස්ටාෆ් එකත් හරිම ෆ්‍රෙන්ඩ්ලි ඇන්ඩ් සපෝටිව්. මේ තියෙන්නේ අපේ රූම් එක. මාර කම්ෆර්ටබල්, නීට් ඇන්ඩ් ස්පේෂියස්. මේ විව් එක නම් සුපිරි. උදේම ආවා බඩ පිරෙන්න කන්න. මෙතන බ්‍රෙක්ෆාස්ට් එකෙත් වයිඩ් ස්ප්‍රෙඩ් එකක් තියෙනවා. අපි සන්සෙට් එක බලන ගමන් හයි ටී ගත්තා. මං වගේ බීච් ලවර් කෙනෙක් නම් ඔයාලා අනිවාර්යෙන් මෙතනට එන්න ඕනේ. අපි මේ ඩිනර් ගන්නේ ෆයර් රෙස්ටොරන්ට් එකේ. මෙයාලගේ ඉටලියන් රෙස්ටොරන්ට් එක. මෙහෙ පූල්ස් තුනක් තියෙනවා. කිඩ්ස්ලටම වෙනම පූල් එකක්, මේන් පූල් එක, මේ තියෙන ඩිලක්ස් පූල් එක. මේ නූඩල්ස් රෙස්ටොරන්ට් එක. මෙතන තියෙන ඒෂියන් ෆුඩ් මොනවාද සිලෙක්ට් කරගන්න කියලා හිතා ගන්න බෑ. අයිස් බාර් එකේ චිල් එකේ ඩ්‍රින්ක් එකක් ගන්න ගමන් සන්සෙට් එක බලනවා කියන්නේ වෙනම වයිබ් එකක්. මේක තමයි අපේ හයිලයිට් එක. ලයිට් හවුස් වීව් එකත් එක්ක තියෙන මේ ප්‍රයිවට් බීච් ඩිනර් එක අපිට කවදාවත් අමතක වෙන්නේ නෑ. This day had everything we love. If you are planning an escape from your busy life, you definitely should come here.